ආයුබෝවන් ඔයාලා හැම දිනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම බබාලට අලුතින් කෑම හදලා එකතු කරපු ගමන් බලන්න මගේ channel එක subscribe කරලා bell button එක press කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම බබාලට බර වැඩි වෙන ආහාර වර්ග, අතින් අල්ලන් කන්න දෙන්න පුළුවන් ආහාර වර්ග, විවිධ ආහාර වලින් හදලා දෙන්න පුළුවන් ආහාර වර්ග playlist යටතේ වර්ග කරලා තියෙනවා. ඔයාලට පහසු වෙන්න. ආයුබෝවන් මම අද ඔයාලගේ නිවසට අරගෙන ආවේ අපේ පොඩ්ඩන්ට අමතර ආහාර වේලකට ලබා දෙන්න පුළුවන් රසවත් වගේම ගුණවත් ආහාරයක් අරගෙන අල සහ හබලපෙති ෆින්ගර්ස් අපි දැන් බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මෙතන මම අරගෙන තියෙන සාමාන්‍ය ප්‍රමාණය අල ගෙඩි දෙකක්. ඊට පස්සේ මම ඒක පොඩියට කපාගෙන අල ටික ස්ටීම් කරගන්නවා. මේ තියෙන්නේ මම ස්ටීම් කරගත්ත අල ටික. තව මට අවශ්‍ය වෙනවා හබලපෙති කෝප්ප එකක්. මම දැන් මේක ග්‍රයින්ඩර් කප් එකට දාලා හොඳට පවුඩර් එක වගේ කුඩු වෙනකන් කුඩු කරගන්නවා. ඔයාලට පේනවා ඇති දැන් මේ පවුඩර් එකක් වගේ කුඩු වෙලා තියෙන්නේ. මම දැන් කලින් ස්ටීම් කරගත්ත අල ටික බෝල් එකකට දාලා ගෑරප්පුවකින් මේ වගේ හොඳට පොඩි කරගන්නවා. පොඩිම කෑල්ලක්වත් හිටින්න බෑ. ඒ හින්දා හොඳට ක්‍රීම් ගතියට එනකන් අල ටික පොඩි කරගන්න. මේ තියෙන්නේ මම හොඳට පොඩිම කෑල්ලක්වත් නැති වෙන්න පොඩි කරගත්ත අල ටික. දැන් මම මේකට එකතු කරගන්නවා කලින් කුඩු කරගත්ත හබලපෙති මේස හැඳි 4ක්. හබලපෙති මේස හැඳි 4 එකතු කරාට පස්සේ තව මේස හැන්දක වගේ ප්‍රමාණයක් තමා ඉතුරු වෙන්නේ. ඒක ඕන වුණොත් අපිට එකතු කරගන්න පුළුවන්. දැන් මම මේකට එකතු කරගන්න පොඩියට කපාගත්ත කොත්තමල්ලි කළ. ඔයාලට ලුණු කොළ, ලීක්ස් වගේ දෙයක් එකතු කරගන්න පුළුවන්. තව ඔයාලට කැරට් බෝංචි වගේ එළවලු වර්ගයක් වුණත් හීනියට ග්‍රේට් කරලා එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම දැන් මේ එකතු කරගන්නේ ගම්බිරිස් කුඩු සහ ලුණු කුඩු. අවුරුද්දට වැඩි බබාලට තමයි ලුණු කුඩු එකතු කරගන්නේ. මෙතනදිත් ඔයාලට පුළුවන් රස අනුව මිරිස් කුඩු, කෑලි මිරිස් කුඩු වගේ දේවල් එකතු කරන්න. ඊට පස්සේ මම දැන් කරන්නේ මේ මිශ්‍රණය හොඳට අනා ගන්නවා. මම දැන් මේ මිශ්‍රණය හොඳින් අතින් අනා ගන්නවා. අනාගෙන ඉවරුණාට පස්සේ මම දැන් මේ විදිහට මේ මිශ්‍රණය අතින් එකට එකතු කරගන්නවා. ඔයාලට පුංචි හරි තෙත බවක් මේ මිශ්‍රණය දැනුනොත් එහෙම හබලපෙති කලින් ඉතුරු වුණා නම් ඒ හබලපෙති ටික මෙතනදී එකතු කරන්න පුළුවන්. මෙහෙම අනාගෙන ඉවරුණාට පස්සේ මිශ්‍රණය විනාඩි 10ක් තියන්න. විනාඩි 10කට පස්සේ මම මේ මිශ්‍රණයෙන් පොඩි බෝලයක් කඩා ගන්නවා. ඊට පස්සේ අත් දෙකෙන් මේ විදිහට මම ඒක රෝල් කරගන්නවා. ඊට පස්සේ මම මේ ලෑල්ලක තියලා මේක හොඳට රෝල් කරලා තව ටිකක් දිගට හදා ගන්නවා. කැඩෙන්නේ නැති වෙන පරිස්සමෙන් රෝල් කරන්න. ඉතින් මේ විදිහට රෝල් කරාට පස්සේ මම මේක කෑලි වලට කපා ගන්නවා. මේ විදිහට මම සම්පූර්ණ මිශ්‍රණයෙන්ම ෆින්ගර්ස් හදා ගන්නවා. ඔයාලට මේ විදිහට ෆින්ගර්ස් හදාගෙන ඉවරුණාට පස්සේ පාවිච්චි කරන්න මේවා ෆ්‍රීස් කරලා අරන් තියාගන්න පුළුවන්.
ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත ෆින්ගර්ස් ටික. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා ඒක රත් වුණාම තෙල් එකතු කරගන්නවා. මම ගොඩක් තෙල් එකතු කරන්නේ නැහැ. ගැඹුරු තෙලේ නෙමෙයි බදින්නේ. ඊට පස්සේ ෆින්ගර්ස් මේ විදියට එකතු කරලා හොඳට රන්වන් පාට වෙනකන් බැද ගන්නවා. මේ විදියට රන්වන් පාට වෙනකම් බැදගත්තට පස්සේ මම තෙල් බේරෙන්න ටිෂු කඩදාසියකට දාලා තෙල් බේරෙන්න තියනවා. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත ෆින්ගර්ස් බබාලට අලුත් කෑමක්. ඔයාලත් බබාලට හදලා දීලා බලන්න. බබාලා ආසාවෙන් කෑවනම් ඔයාලා හදාගත්ත ෆින්ගර්ස් වල ෆොටෝ එකක් මගේ Facebook page එකට මැසේජ් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් එකකින් දක්වන්න. ආය අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.